दशक गणनावकट पशु अद अपट इतर प्रतिबिंब कुमक यदा प्रजातंत्रवाद सटन तिबुना वर्तमान वगेम जे आर जयवर्धन के पलम जनाधिपति दूरे जनता विशिन तोरा पत्कर गणल जनाधिपति वेरे निवे जे आर जनाधिपति पुटी वाडिवेन्नी विवस्था गेटेगी एग्गा समस्या हत्ते हते महामतिवर निधि पार्लिमेंट बहुत बल दुन्नट विधायक बल निर्माण करण तनिपुद्गले पुट चांद्याक मेरटे जनता दुंडिने जे आर जयवर्धन विधायक बल पुट वाडिवेन्नी कोहमद या विधायक बल पुट वाडिवेन्नी एग्दा समस्या हत्ते देके आंडुक निवस्तावट संशोधने अग्गेनल्ला सजेआर जयवर्धन के पलम दूर काले यानु जनता विशिन तोरा पत्कर गण लबन जनाधिपति वरे एक नेवी ओहुगे बैन एहा समान लेसम रणिल विक्रम सिंगत विवस्ता गेटे किं जनाधिपति जेआर वगेम ए वगेम एदत जेआर जयवर्धन तमगे मुलु पेवत्तुम सकस्कर गण लबुवे विवस्ता वेतुली ඒ සඳහා අවශ්‍ය වෙන නව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් විධායක බලය අසීමිත ලෙස නිර්මාණය වෙන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් 1978 ගිනාමු අදත් රනිල් වික්‍රමසිංහ තමන්ගේ බලය තහවුරු කරගෙන තිබෙන්නේ ව්‍යවස්ථාව ඇතුලේ එහෙම නැතුව ජනතාවගේ ඇතුලේ නෙවෙයි ජනතාවගේ ඇතුලේ නෙවෙයි බැරි වෙලාවත් මේ බැරි වෙලාවත් මේ කොහොම හරි පළාත් පාලන මැතිවරණයේ තිබ්බහම රනිල් වික්‍රමසිංහගේ තරම රනිල්ට දැනගන්න පුළුවන් මතකද බලන්න හැබැයි එතත් විවස්ථාගත ඇතුලේ තමයි ඒගොල්ල බලය නිර්මාණය කරගත්තේ 1979 ත්‍රස්තවාදී වලක් මේ පනත ගෙනල්ලා සාමාන්‍ය සිවිල් පුරවැසියන් ආරක්ෂක ලේකම්ගේ අසනක් යටතේ ඇතිතරම් කාලයක් රඳවා ගැනීමේ නීතිය සම්පද කරගත්තා सामान्य युक्ति सागत समाज मुखक्त अपराध सिद्धु नाम अपराध परीक्षण आयत परीक्षण करनो नीति पद पार में तो नडुगुण करनो वित्त करु अधिकरण कंदवन वित्त करु के पार्श्व तर्क करनो फैमिली के पर करु के पार्श्व तर्क करनो विनिश्चिकार तुमा तीरने गन्नवा ඔහුට අපලබා දිය යුතුද? ඔහු රිමාන්ඩ් කළ යුතුද? ඔහුට දඬුවමක් දිය යුතුද? ඔහුට දඬුවමක් නොදිය යුතුද? ඒක තමයි ශිෂ්ට සම්පන්න සමාජයක සකස් කොට තිබෙන ක්‍රමවේදය. හැබැයි 78 ආණ්ඩු ක්‍රම විවස් 79 ගෙනෙන ලද ත්‍රස්තවාදී වැලක්වීම පනත කියන්නේ කුමක්ද? ආරක්ෂක ලේකම්වරයාට එයාගේ යෝජනාව අනුව ආරක්ෂක ඇමතිවරයාට අස්සනක් ගහලා මිනිස්සු දිගු කාලයක් රඳවා තබන්න පුළුවන්. ජේ.ආර්. ජයවර්ධන 78 ආණ්ඩු ක්‍රම විවස්ථාවත් අනතුරු ආපු ත්‍රස්තවාදී වැලැක්වීම පනතත් හරහා අපේ රටේ නිදහස් මිනිසුන් දහස් ගණනාවක් රැඳවුම් කඳුරු තුළ ගාල් කරා. අන්නේ පනත දැන් උපයෝග කරගෙන තියෙන යාගේ බෑනා. යාගේ බෑනා මොකද කරන්නේ? යාගේ බෑනා අස්සනක් ගහලා දරුවන් රැඳවුම් නියෝගය යටතේ दमास तुम आसन काल प्रजातंत्रवादोषण लक्ष गणकर जनता पलवहरी अद जनता उद्घोषण पारटने कुट රනිල් වික්‍රමසිංහ කි තමගේ බැටැලියන් එක දාලා පහර දෙන පටන් ගන්න තිබෙනවා. එතත් નિયમિત පරිදි මැතිවරණ පවත්වන්න තිබුණා. નિયમિત පරිදි මැතිවරණ පවත්වන්නේ නැතුව ජේ.ආර්. ජයවර්ධන කලගඩි ලාම්පු සෙල්ලමක් ගෙනාවා. කලගඩි ලාම්පු සෙල්ලමක් ගෙනලා මොකද කරේ? ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදී ලෙස තමගේ නියෝජිතයන් තෝරා පත් කර ගැනීමයි තිය උදුරගත්තා. අදත් රනිල් වික්‍රමසිංහ ඒ සඳහා කැස කවමින් තිබෙනවා. රනිල් පහුගිය දා ප්‍රකාශ කරා පලාත් පාලන ඡන්ද ක්‍රමයේ වෙනස් කිරීම සඳහා සූදානම් වෙන බව. ඒ කියන්නේ ඡන්ද කල් දාන සූදානම් වෙන බව. මාම වගේමයි බෑනම්. තත බගන්න.
එම ප්‍රජාතන්ත්‍ර විරෝධී ක්‍රියාමාර්ගවලට එරෙහිව උතුරු දකුණු ජනතාව නැගී සිටියා 1981 සංවර සභාව මැතිවරණය ආවා ජාතික ප්‍රශ්න විසඳුමක් ලෙස තමයි සංවර සභාව මැතිවරණ යෝජනා කරේ ජේ.ආර්. ජයවර්ධනලා උතුරට ගිහිල්ලා යාපනයේ පුස්තකාල ගිනි තියලා චන්දපෙට්ටි පුරවලා එම ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතීන් උදුරගනු ලැබුවා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට විවිධ සංශෝධන කළා ප්‍රජාතන්ත්‍රවාදී ලෙස උතුරේ පාර්ලිමේන්තු නියෝජනය කරගන්නට මන්ත්‍රීවරු පළව හැරියා උතුරේ යුද්ධයක් නිර්මාණය කළා ප්‍රභාකරන්ට මරාගෙන මැරන බෝම්බකරුව හදලා දුන්නා ජේ.ආර්. ජයවර්ධනලා දකුණත් මොකද සිද්ධ වුණේ ඒ ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලන ව්‍යාපාර ගෙනෙන නිතිබින ක්‍රියාමාර්ගකට එරෙහිව මර්ධනය දියත් කරා අපි තීර්ණාත්මක සටනකට ආවා මොකද්ද මර්ධනය අමුවේ අතපය අකුලා ගෙදරට වී ඉන්නවාද රටේ ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිති වෙනුවෙන් සටන් කරනවාද මොකද කරන්න ඕන අතපය අකුලා ගෙදරට වෙලා සිටිය යුතුද නැහැ එදා අපේ ශ්‍රේෂ්ඨ විරෝධාර විරුවන් තීරණය කරේ කුමක්ද හයම් පහක බලයක් තිබුණු විධායක බලයක් තිබුණු පළාත් සභාවල බලයක් තිබුණු මාධ්‍ය බලයක් තිබුණු මෙර බලයක් තිබුණු ජේ.ආර්. ජයවර්ධනලාගේ මර්ධනකාරී ප්‍රජාතන්ත්‍ර විරෝධී ක්‍රියාමාර්ගයට එරෙහිව සටන් වැදුණා මත තබා ගන්න ඒහා සංසඳනා කරලා බලනකොට රණි ජේ.ආර්. කොටියෙක් නම් රනිල් පූස් පැටි මත තබා ගන්න එයා ඔළුවේ ජේ.ආර්.ට ආවේශ වෙන්න හදනවා ඒකයි එයා ඔළුවේ ජේ.ආර්.ට ආවේශ වෙන්න හදනවා මතක තබා ගන්න ජේ.ආර්. ජයවර්ධනගේ මර්ධනකාරී පිළිවෙතට එරෙහිව ප්‍රජාතන්ත්‍රවාද විනාශ කිරීමේ එරෙහිව සටන් වැදුණු ඒ වෙනුවෙන් ජීවිත පරිත්‍යාග කරලද දේශපාලන ව්‍යාපාරයක් ජනතා විමුක්ති පෙරමුණ කියලා කියන්නේ එනිසා ජේ.ආර්.ට ආවේශ වෙලා ජේ.ආර්. ගේ මනස රනිල් වික්‍රමසිංහට ඇතුල් කරගෙන ප්‍රජාතන්ත්‍ර විරෝධී මර්ධනකාරී පිළිවෙතකට අනුගමනය කරනවා නම් එය පරාජයට පත් කිරීම සඳහා සටන් කරන ඉදිරියට එන පෙරට එන අප්‍රතිහත ධෛර්යීත්වය ඒ පරාජයට පත් කිරීම සඳහා කටයුතු කරන්න අන් කවුරුත් නෙවෙයි ඒ ජනතා විමුක්ති පෙරමුණ බව මතක් කරන අපි හැම දෙනාටම ඒ සටන් අපි ලෑසි චන්ද කල්දානුවට එරෙහිව මර්ධන පනත්වලට එරෙහිව ජනතාව පාරට බහිනකොට පහර දෙනවට එරෙහිව ජනතාවගේ ලියන්න කියන්න තියෙන අයිති උල්ලංඝනය කරනවට එරෙහිව මේ වර්තමාන ආණ්ඩුවට එරෙහිව ඉතාමත් ප්‍රබල තියුණු සටනක් තිබෙනවා ඒ සටනේ ජනතා විමුක්ති පෙරමුණ ප්‍රධානම කොටස් කරුවන් ලෙස වැඩ කරන්න අපි ලෑසි ඒ ඒ අපි කිසියෙක් යලි මේ මහ පොළව ලේවලින් තෙත්න වාට කැමති මිනිසුන් නෙවෙයි මේ මහ පොළව ඇතිතරම් ලේවලින් තෙත්ලා තිබෙනවා අපේ උතුරේ දකුණේ අම්මලා තාත්තලාගේ කඳුළු ගංගා පිරන තරම් ගලලා තිබෙනවා මේ මහ පොළවට අඬන්න පුළුවන් නම් වේදනාව ගිගුම්බක අඬලා අපිට කියයි මේ ගස් කොළන් වලට කතා කරන්න පුළුවන් නම් තමන්ගේ වේදනාව කෑ මොරගස කියයි මත තබා ගන්න නැවත එවැනි තත්ත්වයක් මේ රටේ ඇති වෙන්න ජනතා විමුක්ති පෙරමුණ කිසිසේත්ම ඉඩ නොදෙන බව අපි සාතික කරනවා අපි කලබල නැහැ මත තබා ගන්න අපි කලබල නැහැ බොහෝ අය උත්සාහ කරනවා අපි කලබල කරන්න නැ අපි කලබල නැහැ හැබැයි අපි වෙනින්නෙත් නැති බව මත තබා ගන්නවා